ඔයාලා වෙසක් කූඩු එහෙම හැදුවද පුතේ? ධනිෂේ හැදුවද කූඩුවක් ගෙදර? හැදුවා සඳා කූඩුවක් හැදුවද? ඉස්කෝලේ නම් හැදුවා. රුක්ෂාන් ගෙදර හදනවද කූඩුව? සිරාජ් ප්‍රදේශ හැදුවේ නැද්ද? හදන්න බං. හදනවද? දැන් මම අද රෑ තමයි කූඩුව බඳින්න ඉතින්. ඔය ඔය හැමදාම මෙහෙ ඉඳලා බෑ පුතේ, දැන් අද බඳින්න කියලා හිතාගෙන ඉන්නේ. නැත්තම් ඉතින් මේ තව දවස් දෙකක් තුනයි වෙසක් එකට නේ. නෑ නෑ, ඇත්තටම මේ හෙට බඳින්න. හෙට බඳින්න කියලා හිතාගෙන ඉන්න මේ කාවද? මං වෙසක් කූඩුව. 5යි. Y සමානයි කීයද? ඍණ තුනයි. හොඳ ගාන. Z Z කීයද? දෙක වන විට පහත සඳහන් එක් එක් ප්‍රකාශන වල අගය හොයන්න නේද? පළවෙනි එක 2x ධන 3y. හා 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 ඇති. හතරයි. මේ පළවෙනි එක x සමානයි 5. එහෙනම් x 5 කියන්නේ මෙතන 2x කියන්නේ දෙක ගුණ කිරීම නේද? දෙක ගුණ කිරීම x කියන එකනේ. එහෙනම් x 5 වෙද්දි දෙක ගුණ කිරීම කීයද? 5 ධන 3 ගුණ කිරීම ඍණ 3 ධන 4 වතාවක් 2. නේද? දැන් මෙතන දෙවරක් 5 10. ඍණ 3 ධන 3න් ගුණ කීයද? ගුණ කරද්දි ලකුණු සමාන නම් ධන, අසමාන නම් ඍණ. එහෙනම් 3 වරක් 3 9යි ආ ඍණ 4 වරක් 2 8යි. පැහැදිලිනේ? ධන ටික වෙනම එකතු කරනවා, ඍණ ටික වෙනම එකතු කරනවා. 10යි 8යි 18 ඍණ 9 18න් 9ක් ගියාම 9. තේරුණාද? මේ මේක දාගන්න..